මේ වෙනකොට අපි ඡන්ද ව්‍යාපාරයේ බොහෝ දේවල් කරමින් තිබෙනවා. විශේෂයෙන්ම මේ වෙනකොට අපිට පේන කාරණයක් තමයි දිවයිනේ දසදසෙන් මේ ඡන්ද ව්‍යාපාරය සඳහා එකතු වෙන පිරිස් වැඩි වෙමින් තිබෙනවා. පැහැදිලි ලෙසම කියනවා මේ ඡන්දය ජයග්‍රහණය කරන්න අපිට පුළුවන්. ඒ ජයග්‍රහණය තහවුරු කරන්න අපි සමග එකතු වුණු රෝහිත බෝගොල්ලක මැතිතුමා ඉතාමත් ආදරයෙන් පිළිගන්නවායි කියලා මම ප්‍රකාශ කරන්න කැමතියි. පොහොට්ටුව කියන පක්ෂය මට අනුමත කරන්න පුළුවන් පක්ෂයක් නෙමෙයි. ඒක ඉතාමත්ම පැහැදිලි. පෞලකට සීමා වෙච්ච පක්ෂවල අපි දේශපාලනය කරන්න අපි රැඳෙන්නේ නැහැ. අපිට අවශ්‍යයි න්‍යාය ධර්මයක් තුල ජීවත් වෙන දේශපාලන නායකත්වයකට අපි තීරණවන්න. දේශපාලනය කරන්න බෑ පුද්ගලික වාදයේ තුල. ජනතා හිතයිෂී ඒ වගේම අපිට අවශ්‍යයි න්‍යාය ධර්මයක්. කවුරු වෙනුවෙන්ද අපි පෙනී සිටින්? පෞලක් වෙනුවෙන්ද? ජනතාව වෙනුවෙන්ද? නැත්නම් අපි රටේ අවශ්‍යතාවයක් වෙන. අන්නේ මූලධර්ම තියෙන තැනක තමයි ජ්‍යෙෂ්ඨ දේශපාලඥ විදිය රටේ තන්තුරු දරපු අපේ වගකීම් භාරයේ සමාජය වෙනුවෙන් ජනතාව වෙනුවෙන් ජාතිය වෙනුවෙන් ඉෂ්ට කරන්න ඕනේ. නැවත ප්‍රවේශයක් ඇති වෙලා තිබෙනවා, රටේ අලුත් මාවතක් ඇති වෙලා තිබෙනවා, රටට ගැළපෙන අලුත් නායකයෙක් බිහි වෙලා තිබෙනවා. ඒ නායකත්වය තුළ තමයි අපේ දේශපාලන න්‍යාය ධර්මයේ ක්‍රියාත්මක විය යුත්තේ. දිස්ත්‍රික්කවල පළවෙනියා හැටියට පත් වුණු ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සිටින ඇමතිවරුගේ අනාගතය මගේ විශ්වාසය ඉතාමත්ම අඳුරුයි. එතනට එකතු වීම එතුමාලාම දන්නවා අනාගතයක් නැති බව.